මුලින්ම අපි කතා කරලා බලමු මේ කියන mental stress එක නැත්තම් මානසික ආතතිය ඔයාටත් තියෙනවද කොහොමද මේක අඳුරගන්නේ මොනවද අපි මේක අඳුරගන්න කල යුත්තේ සහ අපි තුල මේක තියෙනවද අපි තුල ආතතියක් ගොඩ නැගෙමින් තියෙනවද ස්ට්‍රෙස් එකක් ඩෙවලොප් වෙන ගමන්ද තියෙන්නේ ආයිබෝන් කියලා පිළිගන්න අපේ දරුවෝ හැමෝම එහෙනම් ජය විජේ සිසු අපි අලුත් වැඩසටහන Higher Education Srilanka ආයතනයේත් සමග මම වෛද්‍ය දුලින් ධර්මරත්න. දරුවනේ අද අපි කතා කරන්නේ ඔයගොල්ලෝගේ ස්ට්‍රෙස් මැනේජ්මන්ට් ගැන. නැත්නම් මානසික ආතතිය, මානසික පීඩනය කොහොමද ඔයගොල්ලෝ මැඩපවත්වා ගන්න? ඔයගොල්ලෝගේ මේ විභාග සමය අපි කතා කරා ළඟදීත් A level ජීවිතය ඔයගොල්ලෝගේ O level ජීවිතය නැත්නම් යුනිවර්සිටි ඩිග්‍රීස් ඩිප්ලෝමාස් ඔයගොල්ලෝ ෆලෝ කරනකොට දැන් ඔයගොල්ලොන්ට මේ විභාගات එක්ක නැත්නම් ඔයගොල්ලන්ගේ සාමාන්‍ය ජීවිතයේ දිනදා ජීවිතයේදී මානසික ආතතිය එහෙම නැත්නම් ස්ට්‍රෙස් එක, මෙන්ටල් ස්ට්‍රෙස් එක, මානසික පීඩනය ඔයගොල්ලොන්ට ලොකු බලපෑමක් කරනවා එදිනෙදා ඔයගොල්ලෝගේ ජීවිතේ වැඩ කටයුතු කරගෙන යන්න. ඒ වගේ මේවා වළක්වන්නත් මේවා ගොඩක් දේවල් හේතු වෙනවා. ඉතින් මෙන්න මේ ගැන කතා කරන්න අද අපි මේ වැඩසටහනෙන් බලාපොරොත්තු වෙනවා. විභාග බීතිකාව එහෙම නැත්නම් එක්සෑම් ස්ට්‍රෙස් එක. මේකත් එක්ක ගොඩනැගෙන මානසික පීඩනය. නැත්නම් මේ මෙන්ටල් ස්ට්‍රෙස් එක. ඔයගොල්ලන්ට ගොඩක් වාතයක් වෙනවා නැත්නම් කරදරයක් වෙනවා. අපි හරිම සිංහල ටර්ම් එකකින් කතා කරොත්. ඉතින් මේවට මොකක්ද අපිට කරන්න පුළුවන්? එහෙම නැත්නම් මේ කියන මානසික පීඩනය, මානසික ආතතිය ඔයාටත් තියෙනවද කියලා හරියටම දැනගන්නේ කොහොමද? මේ ගැන අද අපි සාකච්ඡා කරනවා. මුලින්ම අපි කතා කරලා බලමු මේ කියන mental stress එක නැත්නම් මානසික ආතතිය ඔයාටත් තියෙනවද? කොහොමද මේක අඳුරගන්නේ? මොනවද අපි මේක අඳුරගන්න කල යුත්තේ සහ අපි තුල මේක තියෙනවද? අපි තුල ආතතියක් ගොඩ නැගෙමින් තියෙනවද? ස්ට්‍රෙස් එකක් ඩෙවලොප් වෙන ගමන්ද තියෙන්නේ? අපි කොහොමද මේක හරියටම දැනගන්නේ? නැත්නම් ඔයගොල්ලන් ගෙදර ඔයගොල්ලෝගේ ආදරණීයයන්, යාළු මිත්‍රාදින්ට මෙහෙම ලක්ෂණ තියෙනවද? හොයලා බලන්න ඔයගොල්ලන්ට පුළුවන්. මුලින්ම අපි කතා කරමු දැන් අපි ගොඩක් දෙනෙක් කම්ප්ලේන්ට් කරන නැත්නම් අපිට ලබා දෙන ගැටලුවක් තමයි මෙන්න මේ දවස්වල මට මේ ආකාරي හිස රදයක් තියෙනවා. අපි මේ ස්ට්‍රෙස් එකත් එක්ක ගොඩ නැගෙන හිස රදේ අපි කියනවා ටෙන්ෂන් හෙඩේක් එකක් කියලා. ටෙන්ෂන් හෙඩේක් එකක් ගැන කතා කරනකොට මේ නළල විශේෂයෙන්ම මේ ඉදිරිපස නළල සහ හිස දෙපස ඔයගොල්ලොන්ට තද කිරීමක් යම් කිසි ඩල් පේන් එකක් තද කිරීමක් එක්ක එන්නේ ටෙන්ෂන් හෙඩේක් එකක්. මෙන්න මේක මානසික ආතතියත් එක්ක සහ සම්බන්ධ වූ දෙයක්. මානසික ආතතිය ගොඩ නැගෙන කෙනෙක්ට මේ කියන ටෙන්ෂන් හෙඩේක් එකක් එන්න පුළුවන්. ඉතින් ඒකට දවසේ කිනම් වෙලාවද කියලා නිශ්චිතව කියන්න බැරි වුණාට ඕනෑම වෙලාවක මේක ඩෙවලොප් වෙන්න පුළුවන්, ගොඩ නැගෙන්න පුළුවන් කියලා මුලින්ම කියන්න ඕනේ. ඒ වගේම බොහෝ දෙනෙක් කියන දෙයක් තමයි ඒගොල්ලන්ට උගුරේ යමක් හිර වෙලා වගේ. ලම්ප් එකක්, ලම්ප් ඉන් ත්‍රෝට් කියන මේ කන්සෙප්ට් එකට කියනවා. මේ වගේ දෙයක් වෙන්න පුළුවන්. තවත් කෙනෙක් කියනවා ඒගොල්ලන්ට තමන්ගේ උරහිස් ඒ වගේම බෙල්ල පිටුපස ප්‍රදේශයේ වේදනාවක් නැත්තම් අපි කියනවා මේ යම් කිසි අසමතුලිතභාවයක්. එහෙම නැත්තම් ඔයගොල්ලන්ට නිරෝගී නොවන තාක්කල් ඔයගොල්ලන්ට ඇති වෙනා උනත් සමග මේ වගේ යම් කිසි අවිවේකී බවක්, weakness එකක් එහෙම නැත්නම් දුර්වලතාවයක් බෙල්ල පිටිපස් ප්‍රදේශයේ සහ උරහිස් ආශ්‍රිත ප්‍රදේශයේදී ඔයගොල්ලන්ට ගොඩ නැගෙන්න පුළුවන්. මේ හිස රදෙත් එක්ක ටෙන්ෂන් හෙඩේක් එකත් එක්ක ඩෙවලොප් වෙන මේ වගේ දේවල් හින්දා ඔයගොල්ලන්ට යම් කිසි නිගමනයකට එළඹෙන්න පුළුවන්. යම් කිසි ආතතියක් ඔයගොල්ලෝ තුල නිර්මාණ වෙමින් පවතිනවා දෝ කියලා සැකයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ ප්ලෑන් එක සාකච්ඡා කරන්න කලින් මතක් කරන්න ඕනේ ඕගොල්ලෝ A level කරනවා නම් අනිවාර්යෙන් අපේ 3A project එකට join වෙන්න ඕනේ. 2023 විශේෂයෙන්ම දැන් ක්‍රියාත්මක වෙනවා 3A project එක 24 25 ක්‍රියාත්මක වෙමින් පවතිනවා. 077 0225 2921 නම්බරයට WhatsApp පණිවිඩයක් එවන්න 3A project කියලා. ඉක්මනින් එකතු වෙන්න අපේ 3A project එකත් සමග. අනිත් පැත්තෙන් ඔයා O level නම් කරන්නේ 9A project එකට අනිවාර්යෙන් join වෙන්න ඕනේ. අර වගේම තමයි 077 22921 නම්බරයට WhatsApp පණිවිඩයක් එවන්න 9A project කියලා ඉක්මනින් රෙජිස්ටර් වෙලා මේ සම්මන්ත්‍රණ ටික ලබා ගන්න. ඒ වගේම ගොඩක් දෙනෙක් කියන දෙයක් තමයි තමන්ගේ කොන්දේ පිටුපස ප්‍රදේශය නැත්නම් කොන්දේ පහළ ප්‍රදේශයේ යම් කිසි පීඩනයක් යම් කිසි වේදනාකාරී හැඟීමක් ඇති වෙනවා ක්‍රමක්‍රමයෙන් මෙන්න මේ වේදනාව ඇති වෙනවා වෙන්න පුළුවන්. මේකට අපි කියනවා බෑක් පේන් එකක් ඩෙවලොප් වෙනවා කියලා. ඒ වගේම තවදුරටත් කතා කරනවා නම් පපුවේ බර ගතියක් heavy chest මේ කියන ලක්ෂණත් එක්ක තව දුරටත් ඔයගොල්ලෝ බොහෝ දෙනෙක් අත්විඳින දෙයක් තමයි ඔයගොල්ලොන්ට ඒ දවස්වල නැත්නම් ආතතියට ලක් වෙච්ච දවස්වල නැත්නම් ඔයගොල්ලන්ට විභාගයක් ලැබුණාම ඔයගොල්ලොන්ට බඩේ අජීර්ණ තත්ත්වයක් එහෙම නැත්නම් කෑම අරුචියක් එක්ක කෑම දිරවීමේ අපහසුතාවයක් ගොඩනගෙනවා වෙන්න පුළුවන්. මේ හැමදේම ඇවිල්ලා ඔයගොල්ලන්ට අඳුරගන්න පහසුවෙන්ම තියෙන්නේ තමන් ආතතියකට මුහුණ දෙමින් පවතිනවා කියන ලක්ෂණ හඳුනා ගැනීමට තමයි මේවා තියෙන්නේ. එතකොට මේවා ෆිසිකල් සයන්ස්. ඒ කියන්නේ අපේ ශාරීරික ගති ලක්ෂණ. මේ එළියට දාන්නේ ශාරීරික ගති ලක්ෂණ. මොකද මානසිකව අපි ආතතියකටපත් වෙලා මානසිකව පීඩනයකටපත් වෙලා ඉන්න හින්දා මේවා එළියට එන්නේ ශාරීරික ලක්ෂණ වශයෙන්. ඒ වගේම ඔයගොල්ලන්ට අපි කියනවා tight muscles. නැත්තම් ඔයගොල්ලන්ට මාංශ පේශී වල තද ගතියක් මේ දවස්වල දැනෙන්න පුළුවන්. ඉතින් අර අපි කතා කරා වගේ මස් පිඩු වල වේදනාව, හිසේ වේදනාව, බෙල්ල උරහිස් ප්‍රදේශයේ වේදනාව වගේම
ඔයගොල්ලෝගේ බඩේ අජීර්ණය කෑම දිරවීමට ඇති අපහසුව ගොඩක් දේවල් කෑම අරුචිය වගේ දේවල් මේ දවස්වල නිර්මාණය වෙනවා. මේ හැමදේම ඔයගොල්ලන්ට අඳුර ගන්න පුළුවන් තමන් තුල. නැත්තම් මේක බලන ඔයා තුල තමන්ට මානසික පීඩනයක් මානසික ආතතියක් මේ ගොඩනැගීමෙන් පවතින කියලා අඳුර ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ වෙන ලෙඩ රෝග ගැන හිතන්නේ නැතුව මුලින්ම මේ දේ ගැන හිතලා ඉන්න ඕනේ. මොකද ඔයගොල්ලන්ට ළඟ දුර තියෙන යම්කිසි බාධක නැත්තම් යම්කිසි විභාග කටයුතු වල මුහුණ දෙන්න ඔයගොල්ලෝ සූදානම් වෙනකොට මේවා නිරන්තරයෙන් යන දේවල්. ඉතින් මේවා අඳුරගෙන ඉන්න ඕනේ. මානසික පීඩනයකට නැත්තම් මානසික ආතතියකට නැත්තම් මෙන්ටල් ස්ට්‍රෙස් එක මෙන්න මේ කියන concept එක ක්‍රියාත්මක වෙනකොට ඕගොල්ලෝ මොනවද මේ දවස්වල කරන්නේ? එහෙම නැත්නම් මෙහෙම දෙයකට යටත් වෙච්ච මිනිස්සෙක් මොන වගේද ප්‍රතිචාර දක්වන්නේ? මොන වගේ දේවල්ද එළියට දාන්නේ? මොන වගේ විදිහට දෙයක් රියැක්ට් කරන්න කියලා කල්පනා කරොත් ඕගොල්ලොන්ට හිතේ මේවා මාත් කරනව නේද කියලා. ඒ කියන්නේ බොහොමයක් වෙලාවට මේ මෙන්ටල් ස්ට්‍රෙස් එකක් යටතේ අපි ජීවත් වෙනකොට අපිට යම් කිසි ස්ට්‍රෙස් එකක්, ස්ට්‍රෙසර් ෆැක්ටර් එකක් ක්‍රියාත්මක වෙනකොට කොටින්ම මේක බලන ඕගොල්ලන්ට බහුතරයක් දෙනාට තියෙන විභාග භීතිකාව. විභාගයකට මුහුණ දීම සඳහා විශේෂයෙන්ම A level සහ O level විභාග වලට මුහුණ දෙන්න ඕගොල්ලෝ ලකල හැස්සි වෙනකොට මේ විදිහට මෙන්ටල් ස්ට්‍රෙස් එකකට මානසික පීඩනයකට යටත් වෙලා ඔයගොල්ලෝ ගෙදර අයත් එක්ක ගොඩක් අඩදබර ඇති කර ගන්නවා. ඉතින් මේක අපිට ගොඩක් පර්සනල් කෝචින් හරහා මට සම්බන්ධ වෙන දරුවෝ අපිට නිතරම කියන දෙයක්. ඉතින් ඒ අත්දැකීම් එක්ක මම මේ ඔයගොල්ලන්ට කියන්නේ බහුතරයක් දිනාට නිතරම කලබලයටපත් වෙනවා සහ කේන්තියටපත් වෙනවා කියලා රහසක් නෙමෙයි කියලා ඔයගොල්ලෝ හොඳ ආකාරව දන්නවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේ දවස්වල නිින්ද යාමට ඉතාමත් අපහසුයි. නිදා ගන්න අපහසුයි. කොච්චර මහන්සි වුණත් ඕන නිින්ද යන්නේ නැහැ. මොකද මේ දවස්වල වැඩිපුර මහන්සි දැනෙනවා. මෙන්ටල් ස්ට්‍රෙස් එකකට නැත්තම් මානසික ආතතියකට ඔයගොල්ලෝ යටත් වෙලා ඉන්නකොට ඔයගොල්ලන්ට වැඩිපුර මහන්සි දැනෙනවා. නමුත් නිින්ද යන්නේ නැහැ. මේ වගේ එකිනෙකට ප්‍රතිවිරුද්ධ ගති ලක්ෂණ මේ දවස්වල පෙන්වුම් කරනවා. ඒ වගේම ඔයගොල්ලෝ ඉමෝෂනලි බොහොම සෙන්සිටිව්. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ හැඟීම් ඉතා ඉක්මනින් එළියට එනවා. අර කේන්ති ගත්ත වගේම ඔයගොල්ලෝ කලබල වුණා වගේම ඔයගොල්ලෝ අඬන්නත් පුළුවන්, කලබල වෙන්න පුළුවන්. ගොඩක් දේවල් වලට පසුතැවෙනවා වෙන්නත් පුළුවන්. මේ වගේ දේවල් මේ කාලේ ඔයගොල්ලෝ උච්චාවචනය වෙනවා. ඒ හින්දා බොහොම අසමතුලිත කාලයක ඔයගොල්ලෝ ගත කරනවා. ඔයගොල්ලෝ ශාරීරිකවත් මානසිකවත් පීඩාවට පත් වෙලා ඉන්න හින්දා. මොකද අපි හිතනවා මෙහෙම දෙයක්. මානසික ආතතිය කියලා අපි මේකට නම් කරලා නාමකරණයක් දීලා හැදෙන්නුවට. ඒ කියන්නේ මෙන්ටල් ස්ට්‍රෙස් එකක් වුණාට මේක බොහොමයක් වෙලාවට ශාරීරිකව ෆිසිකලි එළියට දාන දෙයක්. ශාරීරිකව පෙන්눔 කරන දෙයක් සහ ශාරීරිකව කමියුනිකේට් කරන දෙයක්. ඔයගොල්ලෝගේ එළියට ඔයගොල්ලෝගේ ශාරීරික ජීවිතේට පවා විශාල බලපෑමක් එල්ල කරන දෙයක් මේ මෙන්ටල් ස්ට්‍රෙස් එකක් යටතේ ඔයගොල්ලෝ ජීවත් වෙනවා කියන්නේ. ඔබත් O level A level 1 සිට 13 වසර දක්වා පාසල් යන සෙත් නැතිනම් විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක්ද වෛදුලින් ධර්මරත්නගේ high performance study course එක තුලින් ඔබට වැඩ පසුවට කල්තබීම නැවතීමට plan එකක් daily motivation daily routine උදෑසන අවදි වීමට පුහුණුව gratitude growth mindset එක දින 10කින් විභාග කටයුතු සඳහා විශ්වාසය මේ ඔක්කොම කෙටි වීඩියෝ පාඨමාලාවකින් දැන් ඔබ වෙත සහනදායි සාධාරණ මුදලකට A level O level ඇතුළු ඕනෑම විභාගයක් සඳහා පෙනී සිටින ඔබට වෛද්‍ය දුලීන් ධර්මරත්නගේ personal training sessions දැන් ලබා ගන්න පුළුවන්. ඉතින් අපත් සමග එකතු වෙලා පුළුවන් ඉක්මනට ඔබේ ආසනයත් වෙන් කරගන්න personal coaching sessions by Dr.Duleen ධර්මරත්න. WhatsApp කරන්න 077 0252 2921. මොකද දැන් මේ වගේ දෙයක් ගැන අපි සාකච්ඡා කරනකොට මම දන්නවා ඔයගොල්ලෝ බලාපොරොත්තු වෙන උත්තරයක් බලාපොරොත්තු වෙන විසඳුමක්. මොකද මෙන්ටල් ස්ට්‍රෙසර් ෆැක්ටර්ස් තියෙනවා ඔයගොල්ලෝ දන්නවා අනිවාර්යෙන්. ඔයා මේ දවස්වල විභාගයට සූදානම් වෙනවා. එහෙම නැත්නම් ගෙදර දොරේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. මේකට තමයි විසඳුමක් අවශ්‍ය වෙන්නේ. මේක හින්දා මේක ගැන කල්පනා කරන හින්දාම ඔයගොල්ලෝ ස්ට්‍රෙස් වෙනවා. පීඩනයටපත් වෙනවා. මානසිකව අසමතුලිත වෙලා මානසික පීඩනයකට යටත් වෙනවා. ඊට පස්සේ ඒවා ශාරීරිකව එළියට දානවා වෙන්න පුළුවන්. එතකොට අපි කොහොමද ස්ට්‍රෙස් එකක් හරියට හැන්ඩල් කරන්නේ? ස්ට්‍රෙසර් ෆැක්ටර් එකක් දිහා හරියට බලන්න. මේකට මූලික හේතුව පුතාලා මතක තියාගන්න. අපි ගැටලු निराකරණය හරියට දැනගන්න ඕනේ. ප්‍රශ්න දිහා බලන විදිය වෙනස් කරගන්න ඕනේ. මොකද problem solving concept එකක් හරියට ඔයගොල්ලන්ට එළියට දාන්න පුළුවන් නම් problem solving කියන දේ හරියට ඔයගොල්ලන්ට ප්‍රගුණ කරන්න පුළුවන් නම් මෙන්න මේ කියන ස්ට්‍රෙසර් ෆැක්ටර්ස් වලට ලස්සනට මුහුණ දෙන්න පුළුවන්. ඒ වගේම මේ මානසික ආතතියට යටත් වෙන්නේ නැතුව, ලක් වෙන්නේ නැතුව ගොඩක් වෙලාවට ජීවිතේ ලස්සනට ප්‍රශ්න निराකරණය කරන් ඉදිරියට යන්න පුළුවන්. අපි බලමු මේ ස්ට්‍රෙස් මැනේජ්මන්ට් කියන එක. නැත්නම් මේ පීඩනයකට යටත් නොවි කොහොමද අපි ජීවිතය ගත කරන්නේ? ස්ට්‍රෙස් මැනේජ්මන්ට් කියන්නේ ඔන්න ඔය concept එක. මේකේ පළවෙනි දේ තමයි problem solving technique එකක් ඔයගොල්ලන්ට තියෙනවා. ඒ කියන්නේ මම ඔයගොල්ලන්ට මගේ කලින් වැඩසටහන් වලත් ඉදිරිපත් කරලා තියෙනවා. දරුවනේ ප්‍රශ්න රාශියක් ඔයගොල්ලන්ට එන්න පුළුවන්. ඒ කියන්නේ හිතන්න ඔයා හෙට උදේ නැගිටලා වැඩ පටන් ගන්න කලින් ඔයා ගාවට ප්‍රශ්න 5ක් එනවා. අම්මා ගෙනත් දාන ප්‍රශ්නයක්, ඉස්කෝලෙන් ප්‍රශ්නයක් එනවා, ටියුෂන් පන්තියෙන් ප්‍රශ්නයක් එනවා, ආශ්‍රය කරන යාළුවන්ගෙන් ප්‍රශ්නයක් එනවා, කරන වැඩපිළිවෙලෙන් මොකක් හරි ප්‍රශ්නයක් එනවා. ප්‍රශ්න 5ක් ඔයාට එනවා. හැබැයි උදේ නැගිට ගමන් ඔයාට මේ ප්‍රශ්න 5 ඔයා ගාවට ආවට ඔයාට උත්තර නැහැ.
ඒ කියන්නේ මේ ප්‍රශ්න පහට දෙන්න උත්තර පහක් ඔයා ගාව නැහැ. ඔයාට මේ ප්‍රශ්න පහෙන් එක ප්‍රශ්නයකට උත්තරයක් තියෙනවා. එතකොට ඔයා මොකද්ද කරන්න වෙන්නේ? මේ උත්තරයක් තියෙන ප්‍රශ්න විතරක් ඔයා ළඟට ගන්න ඕනේ. මොකද ඒකට විසඳුම ඔයාට ඒ වෙලේ දෙන්න පුළුවන්. ඒ විසඳුම දීලා ඒ ප්‍රශ්නේ අයින් කරන්න පුළුවන්. හැබැයි අර අනිත් ඉතුරු ප්‍රශ්න හතර ඔයාට පැත්තකින් තියන්න වෙනවා. මොකද ඒවට උත්තර ඔයා ගාව මේ මොහොතේ නොමැති හින්දා. මතක තියාගන්න ගොඩක් වෙලාවට අපි ස්ට්‍රෙස් අවුට් වෙන්නේ මේ උත්තර නැති ප්‍රශ්න ගැන මේ මොහොතේ කල්පනා කරන්න ඔයා උත්සාහ කරනකොට උත්තර නැහැ කියලා හොඳටම දන්නවා. නමුත් ඔයා කොහොම හරි ගැට ගහන්න කල්පනා කරනකොට ඔයා වැඩිපුර ස්ට්‍රෙස් වෙනවා. වැඩිපුර ආතතියට ලක් වෙනවා. තේරුම් ගන්න ඕනේ ප්‍රොබ්ලම් සෝල්විං කියන එක ටෙක්නික් එකක්. ඒක ආර්ට් එකක් විදිහට කරන්න ඕනේ. මේ ප්‍රශ්න දිහා බලන විදිය වෙනස් කළා. මොකද මේ ප්‍රශ්න වලට උත්තර ඔයා ගාව දැන් නැති වුණාට තව දවසකින්, තව පැයකින් වෙන්න පුළුවන්, තව පැය භාගකින් වෙන්න පුළුවන්. මේවට උත්තර හම්බෙන්න පුළුවන්. දවසකින්, දවස් දෙකකින්, සතියකින් වෙන්න පුළුවන්. ඒ ප්‍රශ්නෙට අදාළ උත්තරේ හම්බුනාම ඒ ප්‍රශ්නේ අර පැත්තකට කරලා වෙන් කළ තිබ්බනම් ඒක ළඟට අරගෙන විසඳුම දීලා අයින් කරන්න ඔයාලට හැකියාව තියෙනවා. මේක පළවෙනි දේ ප්‍රොබ්ලම් සෝල්විං ටෙක්නික් එක. දෙවෙනි එක තමයි ප්‍රයොරිටි ටාස්කින් ඇන්ඩ් ටයිම් මැනේජ්මන්ට්. ප්‍රයොරිටි ටාස්කින් ඇන්ඩ් ටයිම් මැනේජ්මන්ට් කියලා කියද්දිම ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඔයා උදේ නැගිටිට පස්සේ කරන්න වැඩ ගොඩක් බලාපොරොත්තු වෙනවා. වැඩසටහන් මාලාවක් ඔයාලට තියෙනවා. මේ වැඩේ කරන්න ඕනේ, අර වැඩේ කරන්න ඕනේ, අරකට සහභාගී වෙන්න ගොඩක් ප්ලෑන්ස් ඔයා ගාව තියෙනවා. එතකොට ඔයා දැනගන්න ඕනේ මේ කියන ලිස්ට් එකෙන් ඔයා ප්‍රයොරිටි දෙන්නේ මොනවද? ඔයාට වඩාත් වැදගත් වෙන්නේ මොනවද? අද දවසේ සියලුම සැලසුම් ක්‍රියාත්මක කරන්න, ඒ වගේම ඉදිරි සතිවල, ඉදිරි මාසවල සැලසුම් ක්‍රියාත්මක කරන්න මේ මොහොතේ වඩාත් වැදගත් වෙන්නේ මොකක්ද කියලා ඔයාට ප්‍රයොරිටි දෙන්න පුළුවන්. වඩාත් වැදගත් මොකක්ද කියලා අඳුර ගන්න පුළුවන්. මෙන්න මේ ප්‍රයොරිටි මැනේජ්මන්ට් නැත්නම් ප්‍රයොරිටි ටාස්කින් එක මේක ඔයගොල්ලෝ ළඟට ගත්තට පස්සේ ඔයා ගාව හරියටම වැදගත් මොනවද කියලා ලිස්ට් අවුට් කරගත්තට පස්සේ ඔයා එදා වැඩ ටික ඉස්සරහට කරගෙන යන්න පුළුවන්. මේ ඔයාට උදේ නැත්තම් උදේ වැඩ පටන් ගන්නවා නැත්තම් ඔයා හෙට දවසේ නැත්තම් ඊළඟ සතියේ දේවල් ප්ලෑන් කරනවා නම් මේ ප්‍රයොරිටි මැනේජ්මන්ට් කියන එක අතිශය වැදගත් වෙනවා. මොනවාද ඔයාගේ ලිස්ට් එකේ තියෙන්න ඕන කියලා අඳුර ගන්න ඕනේ. එහෙම කරාට පස්සේ අනිත් පැත්තෙන් ටයිම් මැනේජ්මන්ට් ඔයා ගාවට ගන්න පුළුවන්. අපි දිනපතා ඔයගොල්ලෝ නැත්තම් මේ හැමදාම කියලා දුන්න ප්ලෑන්ස් වල ඔයගොල්ලෝ දන්නවා ටයිම් මැනේජ්මන්ට් කියන්නේ කොච්චර වැදගත්ද කියලා. ටයිම් මැනේජ්මන්ට් ගැන කතා කරද්දී මෙන්න මේ අඳුර ගන්න වැඩ ටික කරන්න අවශ්‍ය වෙන්නේ මොන වෙලාවද? ඔයගොල්ලෝ දන්නවා. ඔයගොල්ලෝ දැන් හිතන්න බහුතරයක් දෙන අපිත් එක්ක එකතු වෙන්නේ අධ්‍යාපනලාභී ශිෂ්‍ය ප්‍රජාව. ඉතින් ඕගොල්ලෝගේ වැඩිපුරම තියෙන්නේ පාඩම් වැඩවල නිරත වීම තමයි සහ විවිධාකාරී විභාග වලට ලකල හැස්ති වෙන එක තමයි ඔයගොල්ලෝ කරන්නේ. ඒතර ටයිම් මැනේජ්මන්ට් කියන එක ගැන කතා කරොත් මූලිකම ඔයගොල්ලන්ට මේ වැඩ කටයුතු ප්ලෑන් කරගන්න තමයි වෙලාව යොදා ගන්න වෙන්නේ. ඒ කියන්නේ ඔයා තීරි පාඩම් කරන වෙලාවල් තියෙනවා. තීරි වලට අදාළ මොන විශේෂ ක්ෂේත්‍රෙ නිරත වෙන්නේ මොන වෙලාවටද කියලා ඔයගොල්ලෝ දන්නා හොඳාකාරම ඒවට අදාළ කාල සීමාවන් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ පේපර් ට්‍රැකින්, පේපර් බෑක් ට්‍රැකින්, පේපර් තීරි වලින් රිවිෂන් ඒ වගේ ගොඩක් දේවල් වලට ස්විච් වෙවි වැඩ කරන්න ඕනේ. පේපර්ස් කරන්න තියෙනවා. එතකොට මේවට මොන කාල රාමුද යොමු කරන්නේ යොදා ගන්න කියන එක තමයි ටයිම් මැනේජ්මන්ට් කියලා අපි මෙතන අදහස් කරන්නේ. එතකොට ගොඩක් වෙලාවට මේ කතා කරන ඔයගොල්ලෝ මේ බලන ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට විභාග වල ලකලා හැස්ති වෙනකොට මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට අදාළ වැදගත්ම වැඩ කොටස වෙන් කරගෙන අද දවසේ පවා වැඩ 7ක් 8ක් තියෙනවා නම් මූලිකවම කරන්න ඕනේ වැඩ මොනවද කියලා ලකුණු කරගෙන ඒවට මූලින්ම ඇටෙන්ඩ් වෙන්න ඕනේ කියලා ඔයගොල්ලෝ දන්නවා. ඊට පස්සේ අදාළ කාල රාමු බෙදාගෙන ඉතිරි වැඩ කොටසට ලස්සන සහභාගී වෙලා වැඩ කරගන්න එක තමයි ටයිම් මැනේජ්මන්ට් කියලා අපි හඳුනනවා. ඉතින් දැන් මේ ක්‍රම දෙක හරියට ප්‍රගුණ කරන්න ඔයාලට පුරුවන් නම් ඒ කියන්නේ 100%ක් හරියට පළවෙනි දවසේ කරන්න බැරි වුණාද ප්‍රෝග්‍රෙෂන් තමයි වැදගත් කියලා ඔයගොල්ලෝ හොඳ ආකාරව දන්නවා. පුළුවන් තරම් වර්ධනකාරී මානසිකත්වයෙන් යුතුව ඉදිරියට යන්න ඕනේ කියලාත් ඔයගොල්ලෝ දන්නවා. එතකොට ඔයගොල්ලන් ටික ටික 50 60 70 විදිහට ඉදිරියට යන්න පුළුවන්. අන්න එතනදී මේ කිව්ව ගැටලුව අපි निराකරණය කරගන්න පුළුවන්. එතකොට කිසිදු ආතතියකට ලක් වෙන්නේ නැතුව මේ වැඩ පිළිවෙල හරියට සාර්ථක කරගන්න ඔයාට අවස්ථාව ලැබෙනවා. ඊළඟ එක තමයි ඔයගොල්ලෝ දන්නවා රිලැක්සේෂන් ටෙක්නික්ස්. දැන් රිලැක්සේෂන් ටෙක්නික්ස් ගැන කතා කරද්දී ඔයගොල්ලෝ හොඳ ආකාරව දන්නවා පොඩි කාලේ ඉඳන් අපි ලොකු ආభాසයක් ලබනවා මෙඩිටේෂන් නැත්තම් භාවනාවේදී. මේ මෙඩිටේෂන් එකත් එක්ක එන දෙයක් තමයි යෝගා. ඉතින් යෝගායි භාවනායි දෙක එකට එක වගේ නොවුනට ක්‍රම දෙකක් වුණාට හොඳම රිලැක්සේෂන් ටෙක්නික්ස් දෙකක්. ඒ වගේම තමයි කතා කරන්න ඕනේ එක්සර්සයිස් ටෙක්නික්ස් ගැන. ඒ කියන්නේ ඔයා ව්‍යායාම කරන කෙනෙක් වෙන්න පුළුවන්, ව්‍යායාම කරන්නේ නැති කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් මේ හැම දෙයකින්ම ඔයාට ශාරීරික යම්කිසි ඇක්ටිවේෂන් එකක් කරලා. ඒ කියන්නේ ශාරීරිකව ඔයා සජීවී අත්දැකීමකට මුහුණ දෙනකොට ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝගේ ඩෝපමින් වැඩිපුර ශ්‍රාව වෙන්න ගන්නවා. ඩෝපමින් වගේම සෙරටොනින් කියන හෝමෝන් ශ්‍රාව වීම වැඩි වෙලා ඔයගොල්ලෝගේ රිලැක්සේෂන් කියන කන්සෙප්ට් එක. දැන් මේක මෙන්ටල් කන්සෙප්ට් එකක්. මේක ඇක්ටිවේට් කරන්න මෙන්න මේ කියන හෝමෝන වැදගත් වෙනවා කියලා අපේ කලින් වැඩසටහන වලත් මම ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා. ඉතින් අපි ටෙක්නික්ස් දෙක තුනක් කියලා දුන්නේ මොකද ප්‍රශ්න දිහා බලන විදිය වෙනස් කරගන්න ඕනේ. අනිවාර්යෙන් ප්‍රශ්න දිහා බලන විදිය වෙනස් කරගත්තට පස්සේ ඒවා කොහොමද අපි ළඟට අර ඕගනයිස් කරගන්නේ කියලා ඒක ඔයගොල්ලන්ට තේරෙනවා නම් මේ රිලැක්සේෂන් ටෙක්නික් කොහොමද ඔයගොල්ලන්ගේ ඔළුවේ තියෙනවා මේවා ක්‍රියාත්මක කරන්න ඔයගොල්ලන්ට බොහොම පහසුවෙන් පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ ඩීප් බ්‍රීතිං එක්සර්සයිසස්. ඩීප් බ්‍රීතිං එක්සර්සයිසස් කියලා අපි පොඩි කාලේ කරලා තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා දැන්
බුද්ධාගමේ දරුවෝ කරන ආනාපාන සති භාවනාව. මේක ඩීප් බ්‍රීතිං එක්සර්සයිස් එකක්. ඒ කියන්නේ ඔයගොල්ලෝ ආශ්වාසය කරන ප්‍රාශ්වාසය කරන මොකද ගැඹුරින් මේ වැඩේ කරනවා. මේක ඩීප් බ්‍රීතිං එක්සර්සයිස් එක වෙනවා කියලා ඔයගොල්ලෝ ඒ කාලේ නම් දන්නවා. නමුත් මේ තුල ඔයගොල්ලෝම යම් කිසි මට්ටමකට calm down කියලා. ඒ කියන්නේ ඔයගොල්ලෝම පුළුවන් තරම් සමනය කිරීමක්. ඔයගොල්ලෝ පුළුවන් තරම් පැසිව් සිදු කිරීමක් මේ භාවනාව තුළ කරනවා. ඉතින් මේ වගේ එක්සර්සයිසස් මේ ඇත්තටම ව්‍යායාම ක්‍රම. ඔයගොල්ලෝ ෆිසිකලි එක්සර්සයිස් කියලා හිතනකොට ඔයගොල්ලෝ හිතන්නේ ෆිසිකලි ගොඩක් ගැඹුරු දේවල් කරන්න ඕනේ කියලා. නමුත් මේ වගේ සරල දෙයකින් ඔයගොල්ලෝ ඩීප් බ්‍රීතිං එක්සර්සයිස් එකක් වගේ දෙයක් කරලා ඔයගොල්ලන්ට පුළුවන් තරම් calm down වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට ගොඩක් දේවල් ඉස්සරහට හිතන්න පුළුවන්. සහ ඔයගොල්ලන්ට ඕගනයිස් වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ පර්සනල් relationships improve කරගන්න ඕනේ. ඔයගොල්ලෝගේ තියෙන සහ සම්බන්ධතා, ගෙදර දොර, ඔයගොල්ලෝ ආශ්‍රය කරන යාළු මිත්‍රාදීන් මේක හැමෝත් එක්කම තියෙන සහ සම්බන්ධතා වර්ධනය කර ගැනීම සහ communication. ඒ කියන්නේ සංනිවේදනය. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ ගෙදර මිනිසුත් එක්ක හරියට සංනිවේදනයක් නැති හින්දා ප්‍රශ්න ඇති වෙනවා. යාළුවොත් එක්ක හරියට සංනිවේදනයක් නැති හින්දා ප්‍රශ්න ඇති වෙනවා. මේ ප්‍රශ්න ඇතිවීම පවා ඔයගොල්ලෝගේ ප්‍රශ්න විසඳීමට බලපානවා. මොකද අනවශ්‍ය ප්‍රශ්න ඇති වුණාම වැඩිපුර ප්‍රශ්න එකතු වෙලා ඔයගොල්ලොන්ටමයි මේකේ කරදරයටපත් වෙන්නේ. ඒ හින්දා මේ වගේ පොඩි දේවල් ගැන අපි අවධානය යොමු කළ යුතුයි කියලා මම හිතනවා. මොකද මානසික ආතතිය නැත්නම් mental stress එකක් stressor factors හින්දා ගොඩක් සාධක හින්දා මේ දේවල් ඇති වෙන්නේ අපේම නොසලකිලිමත් භාවයක හින්දා අපි විශ්වාස කරන හින්දා මේ mental stress එක කියන දේ බොහොම බල වෙන්න ඕගොල්ලෝ බය වෙලා දඟලන්න ඕන දෙයක් නෙමෙයි. සහ මතක තියාගන්න ඕනේ මේකට හරි plan එකක් හරියට organize වෙලා ඔයගොල්ලන්ට පුළුවන් නම් තමන්ගේ සිතුවිලි හරියට organize කරලා මේකට හරියට ඒ එකෙල්ලේ බලලා මේ දේ සැලසුම් සහගතව ඔයගොල්ලන්ට ඉදිරියට වැඩ කරගෙන යන්න කිසිම ගැටලුවකින් තොරව ඔයගොල්ලෝ මේ මොහොතේ වැඩ කරන විභාගයකට වේවා නැත්නම් ඔයගොල්ලෝ කරන ඕනෑම දෙයකට වේවා ඔයගොල්ලන්ට හරියට ඕගනයිස් කරලා වැඩ ටික කරගෙන මේකේ සාර්ථක වෙන්න. අනිවාර්යෙන් හැකියාව වැඩිපුරත් එක තියලා මොකද ඔයගොල්ලෝ දන්නවා මේ වෙලේ අපි ඕනම වෙලාවක කතා කරන දෙයක් තමයි තමන් කරන වැඩේ ફોකස් එක හරියට තියාගෙන කරන්න සහ ප්ලෑන් එකක් වාට තියෙන්න ඕනේ. මොකද ගොඩක් වෙලාවට අපිට කතා කරන දරුවෝ කියන්නේ කොච්චර දැන් විභාගෙ ලඟ වෙලා තිනවා අර විභාගෙ ලඟ වෙලා තිනවා වෙලාව නැහැ කියලා හිතෙනවා. දැන් පරක්කු වැඩිද මන්ද කියලා හිතෙනවා. ගොඩක් සිතුවිලි ඔයගොල්ලෝගේ ඔළුවේ තියෙනවා. කරන්න ප්ලෑන්ස් උත් තියෙනවා. නමුත් වෙලාව නැහැ කියලා හිතෙනවා. නමුත් මේ මොහොතේත් ඔයා ගත කරන්නේ මේකට වැඩ කරන්න පුළුවන් වෙලාව තමයි ඔයාගේ නිස්කාරණේ අපරාධේ මේ නාස්ති වෙන්නේ කියලා ඔයා හිතනවා නම් මේකට ප්ලෑන් එකක් අතුව ඔයාට ඉදිරිපත් වෙන්න පුළුවන් නම් ඕනම දෙයක් ජයග්‍රහණය කරන්න පුළුවන් කියලා අපි විශ්වාස කරනවා. ඒ හින්දා තමයි අපි කියන්නේ High Education Sri Lanka ආයතනයේ මම වෛද්‍ය දුලීන් ධර්මරත්න විදියට ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්නේ මේ වගේ දේවල්. මේ පොඩි දේවල් අපි හරියට හදාගත්තොත් අපිට ලොකු ගමනක් ඉස්සරහට යන්න පුළුවන්. එහෙනම් එකම අපි මතක් කරන්න ඕනේ ඔයගොල්ලෝ A level නම් අනිවාර්යෙන් අපේ 3A project එකට join වෙන්න ඕනේ. ඒ වගේම O level නම් 9A project එකට join වෙන්නත් ඕනේ. ඉතින් මේ ගැන වැඩි විස්තර අපේ channel එකේ තියෙනවා. ඒ වගේම අපේ සියලුම පහත දැක්වෙන links වලින් ගිහලා ඔයගොල්ලන්ට මේ ගැන වැඩි විස්තර ලබා ගන්න පුළුවන්. එහෙනම් අනිවාර්යෙන් ඊළඟ වැඩසටහනකදී හම්බෙමු. ආයිබෝවන්. මොටබ ජය විජේ.